Bitcoin hourly chart එක වට මේ පේන්නේ අපි expect කරා අපි කතා කරා මෙතන price එක මෙතන මේ previous red candle එකට උඩින් break වුණොත් price එක ඉහළ යයි හැකි බව නමුත් sellersලා price එක තාමත් උඩට යන්න දෙන්නේ නැති බව පේන්න තියෙනවා. ඒ level එක reach කළා මේ වෙනකොට price එක drop වුණා 30084 දක්වා slide drop එකක්. බලමු මේ pull back එක නැවත තාම ඉතින් විනාඩි මේ පැය candle එකනේ මේ පැය තාම අවසන් නැහැ. market pattern ගන්නත් තව හරියටම පැයක කාලයක් තියෙනවා. ඉතින් බලමු මේ pre market time එකේ bitcoin වලට මේ breakout level එක reach කරන්න. දැනට නම් price pull back වෙමින් තියෙනවා. 30200 තමයි තියෙන challenge එක. 30200ට slightly උඩට ගිහිල්ලා සැනකින් අපසට ආවා. මේ price එක එතනින් එහාට මොකද වෙන්නේ කියන දේ බලන්න වෙනවා. අද දවසේ මේ මොහොත වෙනකොට bitcoin අපි බැලුවොත් market cap එක බිලියන 585 දක්වා improve වෙලා තිනවා. මේ bitcoin බිලියන 585 කියනකොට ලස්සන කතාවක් තියෙනවා කියන්නේ. අතර මේක දින දෙක තුනක් මම කියන්නේ හිටියා මට මිස් වුණා. ඒක තමයි මෙන්න මේ නිවුස් එක පසුගියදා Fox News වාර්තා කරපු මේ නිවුස් එකේ යදන්නවා මීඩියා අයිකෝන් කෙනෙක් පසුගිය දිනවල සිරගත වෙලා ඉරුව ඇන්ඩ්‍රු ටේට් සම්බන්ධයෙන් Fox News වාර්තා කරනවා ඇන්ඩ්‍රු ටේට් bitcoin මිලියන 21ක් හෝල් කරන් ඉන්න බව. ඒ කියන්නේ bitcoin වල සමස්ත මයින් නොකරපු coins ටිකත් එක්කම සියලු bitcoin ටික ඇන්ඩ්‍රු ටේට් සතුව තිබිලා policying seize කරපු බව තමයි නිවුස් එක අහලා බලන්න තප්පර කිහිපයක් ඇන්ඩ්‍රු ටේට් ගැන. Seized by the Romanian authorities. Very interestingly also here they detail this. The money that they say they wanted to seize included €52,500, $17,000, £10,000, but also over 21 million Bitcoin for those. 21 million bitcoin උත් අර සල්ලි අතරේ ඇන්ඩ්‍රු ටේට් ගාව තිබිලා මේ පොලිසියෙන් සීස් කළ බව තමයි මේ නිවුස් එකේ කියවෙන්නේ. If you have followed the value of Bitcoin, that works out as nearly $400 million. මේ මාධ්‍ය ආයතන බොරු කියන හැටි දැන් bitcoin මිලියන 21 මිල මේ වෙනකොට මාකට් එකේ ප්‍රයිස් එක බලපුවම bitcoin මිලියන 21 මිල මිලියන US ඩොලර් මිලියන 400ක් කියලා කියනවා. ඉතින් මේ කොච්චර නොදරුවක්ද කියන එක පේනවා මේ මොහොත වෙනකොට අපි coin market cap එකට ගියොත් දැනට මයින් කරලා තියෙන bitcoin ටික බලපුවම මිලියන 21 තාම මයින් කරලා නැහැ. circulating supply එකේ coin market cap කියනවා bitcoin තියෙන්නේ මිලියන 19.4 million 9,775 bitcoin දැනට මාකට් එකේ circulating supply එකේ තියෙන්නේ. ඒ ටිකේ price එක බිලියන 585ක් මිලියන 400 නෙවෙයි බිලියන 585ක් ට්‍රිලියන එකකින් භාගයක් බව. ඉතින් මේකම තමයි ගොඩක් රටවල දේශපාලකයන්ට තියෙන තත්ත්වේ. මේකම තමයි ගොඩක් රටවල ක්‍රිප්ටෝ විවේචකයන්ට තියෙන ප්‍රශ්නේත් මේ ගැන අවබෝධයක් නැතිකම. නමුත් කට වහගෙන ඉන්නෙත් නැහැ. දන්න බව හඟවනවා. නමුත් දන්නෙත් නැහැ. මේ ට්විටර් එක යනවා මේ කතාව මේ රුමේනියාවේ දැන් ඉන්නේ ඇන්ඩ්‍රු ටේට්. එතකොට රුමේනියාව after seizing ඇන්ඩ්‍රු ටේට්ස් 21 million bitcoin රුමේනියාව සාමාන්‍ය මම හිතන්නේ නැගෙනහිර යුරෝපීය දිලිඳු රටක් සාපේක්ෂව බලපුවම ඉතින් ඇන්ඩ්‍රු ටේට්ගේ bitcoin මිලියන 21 සීස් කරාට පස්සේ රුමේනියාව මේ වෙනකොට දෙවන්ත දියුණු රටක් බවට පත් වෙලා තියෙනවා කියලා ට්විටර් එකේ මේ වගේ කතාවක් යනවා. මේක අපි කාලෙකින් බලන chart එකක් මේ තියෙන පසුගිය නොවැම්බර් මාසයේ collapse වීමත් එක්ක වර මතක නම් මේ $22 මතකද $22 අලමේදා රිසර්ච් එකේ මේ $22න් Binance එකේ CC ගාව තියෙන සියලු BNB ගන්න අපි කැමති කියලා අලමේදා රිසර්ච් එකෙන් කිව්වා මේක collapse වෙච්ච Sam Bankman-Friedගේ FTX exchange එකේ exchange token එක වන FTX එක 2022 දිනේ වලට මතක නම් නොවැම්බර් 8 ඒදා තමයි මේ bitcoin FTT එක Binance එකේ CC ගැනීම ප්‍රතික්ෂේප කළේ ඇලමේදා රිසර්ච් එකෙන්. ඒගොල්ලෝ 22කින් ගන්නන් අපි සියලු BNB මේ FTT කියලා කියන්නේ හේතුව මේ අවසාන සපෝට් එකක් තිබ්බ එකම ලෙවල් එක 22කින් වැටුණොත් වැඩි ලෙඩේ වෙන බව ඒගොල්ලෝ දැනන් හිටියා. ඒ වගේම
CC ප්‍රතික්ෂේප කිරීමත් එක්ක වැටුණා. ඒ වැටුණත් එක්කම මෙන්න මේක තමයි තත්ත්වය. මේ ප්‍රයිස් එක 7.80 දක්වා ඩ්‍රොප් වෙලා 7.80යි ඩොලර් 2.50-2.60 රීජන් එකේ සයිඩ්වේස් යමින් ඉන්න. මොනවා හරි පොඩි කතාවක් SPF ගැන ආව පොඩ්ඩක් උඩට යනවා ආපහු වැටෙනවා එහෙම. නමුත් මේකට අලුත් 50ක් ආවා මේ පෞගිය පැය 24 ප්‍රයිස් එක ඒ වෙනකොට තිබ්බේ 7.75 රීජන් එකේ. දැන් 1.17 දක්වා තාම ඉතින් ලොකු රිකවරි එකක් නැහැ. නමුත් 1.17 දක්වා ප්‍රයිස් එක පම්ප් වෙලා තිනවා. මේකට නිවුස් එකක් තියෙනවා. ඒ නිවුස් එක තමයි මෙන්න මේක. FTX token FTT pumps 32% after new CEO මේ John Ray Jr. කියන මේ අලුතෙන් Sam Bankman-Fried අයින් කළා කම්පැනි එක ලික්විඩේට් කරන්න දාපු ස්ටාෆ් එකේ CEO එයා කියලා තියෙනවා එක්ස්චේන්ජ් එක රිවයිව් කරන්න නැවත පණ ගහලා ගන්න පුළුවන් බව සඳහන් කරා. මේක සඳහනත් එක්ක තමයි FTT token pump එක සිදු වුණේ. ඉතින් මේ වාර්තාවේ තියෙනවා ඒගොල්ලෝ ඒ ගැන සලකා බැලීමක් කරමින් යන බව. ඉතින් ඒකත් එක්ක මේ කමියුනිටි එක තාම ඉතින් FTT token එක වැටෙන දවස්වලත් හෝල් කරන් හිටපුවා. මට පේන්නේ තාම හෝල් කරන් ඉන්නවා වගේම අපේක්ෂාවෙන් ඉන්නවා. මේවා රට දාන්න යන්න එපා. මේවා ලෙඩ වෙන්නේ මොනවද කියලා දැනගන්න බලන එක වටනවා. Glassnode chart එක තුනක් තියෙනවා Bitcoin ගැන. මේ එක chart එක realized profit loss ratio momentum එක මේකෙන් පෙන්වන්නේ Bitcoin transaction එකක් සිද්ධ වෙද්දී ඒ transaction එක realize වෙන price එක monitor කිරීමක්. එතකොට ඒ realize වෙන price එක seller transaction එක කරද්දී profitable ද buyer ඒ transaction එක ගත්ත price එක අනුව sell කරපු seller buy කරපු price එකට වඩා උඩින්ද යටින්ද කියන්නේ මේ transaction එක profitably සිද්ධ වෙච්ච එකක්ද loss එකකට සිද්ධ වෙච්ච එකක්ද කියන එක monitor කරන chart එක තමයි මේක realized profit loss ratio momentum කියන එක. මේ වෙනකොට green territory එකට ඇවිල්ලා තියෙන බව සඳහන් වෙනවා. එකෙන් කියවෙන්නේ දැන් සිද්ධ වෙන Bitcoin transactions mostly profitable transactions ඒ කියන්නේ seller profit realize කරන transaction බව. ඒක good news එකක් Bitcoin holders ලා Bitcoin buyers ලා sellers ලා මේ වෙනකොට profit වලට ඇවිත් තියෙන බවට එක signal එකක්. අනිත් එක්ක transfer volume momentum කියන එක මේ transfer volume Bitcoin transfer volume එක yearly average moving average තමයි green line එක වල පේනවා නම් ඒක තමයි yearly average එක. ඒ yearly average එකට උඩට ආපු බව සඳහන් වෙනවා. මේකෙන් සාමාන්‍යයෙන් කියවෙන්නේ on chain activity improve වීමක්. ඉතින් මේ on chain activity improve වෙන ගොඩක් fundamentally market එකේ සිද්ධ වෙච්ච changes බලපෑවා. ඒකම market එකේ on chain activities දැන් normal average level එකට වඩා උඩට ආපු බව. ඒක good news එකක්, bullish news එකක් වගේ. මම මේ chart එක බලන්න මේක පෙන්නන්නේ SOPR කියන්නේ spent output profit ratio එක. එතකොට මේ spent output profit ratio එක සාමාන්‍යයෙන් bullish market එකේදී මේ index එක මේ මැද්දේ දාලා තියෙන කළු ඉර වලට පේනවනේ. ඒක ඒ level එක තමයි 1 කියන mark එක. ඊට උඩින් තියෙනවා නම් market එක profit driven trend එකක් තියෙනවා කියලා කියනවා. ඊට යටින් තියෙනවා නම් market එක losses වලට යන්නේ. ඉතින් දැන් මේ price මෑත සිද්ධ වෙච්ච price hike එකත් එක්ක මේක දැන් profit driven market එකක් බවට පත් වෙලා තියෙනවා වගේම මේ entity adjusted SOPR spend output ratio එකේ අංකය පාට අංකය වෙනකොට 1.09 දක්වා ඉහළ ගිය බව සඳහන් වෙනවා. ඉතින් මේකිනුත් කියන්නේ මේ network එකේ transactions මෙතන පහළ කියන දාලා තියෙන කතාව කියනවා නම් this suggests that the aggregate market participant has returned to transacting at a profit. market එකේ මේ වෙනකොට සාමාන්‍යයෙන් Bitcoin transaction එකක් සිද්ධ වෙනවා නම් එයා profitably මේ transaction එක අවසන් කරන බව. ඉතින් මේකත් Bitcoin වලට bullish news එකක්. මේ මොහොතේ තාමත් Bitcoin price එක 30000ට උඩින් hold කරන් ඉන්නවා. මෙතන breakout එක fake out එකක් බවට මේ වෙනකොට පත් වෙමින් තියෙනවා. මේක break වෙන්න පෙන්නවා. ඊට පස්සේ fake වුණා. ඉතින් බලමු ඉස්සරහදී මේ consolidation එක තව ටිකක් දුරට ගියොත් break වෙන්න අවස්ථාවක් තියෙනවා. එහෙම නැත්නම්
වරක් පහලට පුල් බැක් වෙන්න උනත් බැරි කමක් නැහැ. මේ ගියපු ගෑමට ඉතින් ප්‍රොෆිට් ටේකින් එකක් සාමාන්‍යයෙන් එන්න පුළුවන්. අනිත් එක අද වීකෙන්ඩ් එක ඇග්‍රෙසිව් මාකට් එකක්. මේක ඇග්‍රෙෂන් එක උඩට එන්න පුළුවන්, යටට එන්න පුළුවන්. ඒ නිසා වොච් කරලා ට්‍රේඩ් කරන්න, ප්‍රෙඩික්ට් කරන්න යන්න එපා. රියැක්ට් කරන්න, වෙන දෙයට රියැක්ට් කරන එක තමයි වඩාම සේෆ්. මේක ලස්සන ප්‍රවෘත්තියක්. මේක ඩුබායි වලින් වාර්තා වෙන්නේ. ready to invest in Dubai's real estate. ඩුබායි වල රියල් එස්ටේට් ගන්නවා නම් ඔයාට මේ වෙනකොට ක්‍රිප්ටෝ ඇවිල්ලා තියෙන දුර බලන්න. මේ ඩුබායි ගැන ඉතින් ඇයි ඩුබායි වලින් ගන්න අරෝ මේ විස්තරත් එක්ක මේ වෙබ්සයිට් එකේ මේ තියෙන රියල් එස්ටේට් available ඒවා. ඒ අතරේ පහළ සඳහන් වෙනවා මේ ඔයාට ට්‍රාන්සැක්ෂන් එකක් කරන්න අවශ්‍ය නම් we gladly accept USDT payments, providing a convenient method for you to convert your cryptocurrency into cash for property purchases. ඔයාගේ ක්‍රිප්ටෝ තියෙනවා නම් ඒවා ඔයාට USDT වලට කන්වර්ට් කරන්න අපි USDT accept කරනවා transactions වලට බව මේ වාර්තාවේ කියවෙනවා. ඉතින් ලස්සන වෙනසක්. ඩුබායි කොහොමත් ක්‍රිප්ටෝ හබ් එකක් වෙන්න try කරනවා. ඒ වගේම Mastercard news එකක් තියෙනවා. Mastercard focuses its engage program මේ මොකක්ද ඒගොල්ලන්ගේ අලුත් වැඩසටහනක්. ඒක ක්‍රිප්ටෝ ෆෝකස් කරලා කරන යන බව සඳහන් වෙනවා. The expanded network helps bring new crypto card programs to market and creates crypto to fiat conversion capabilities. ඒ කියන්නේ මේක create crypto on ramp off ramp service එකක් විදිහට කරන්න යන වැඩක්. මේක යටදී engage helps cut the time it takes to bring crypto cards to market and creates crypto to fiat conversion capabilities. Crypto to fiat conversion capability කියන්නේ මොකක්ද? On ramp off ramp service එක. ඒක මේ engage program එකකින් කියන්නේ ඒක. ඉතින් මේක crypto focus program එකක් විතර කරන බව Mastercard සඳහන් කරලා තියෙනවා. Stake teeth මේ වෙනකොට 20 million milestone එක පසු කර බව අවුරුද්ද ආරම්භයේ තිබ්බ ප්‍රමාණය මේ වෙනකොට දෙගුණයක් වෙච්ච බව. 38 billion is currently being used to stake Ethereum. US dollar බිලියන 38ක වටිනා Ethereum මේ වෙනකොට ඒ කියන්නේ Ethereum මිලියන 23.5ක ප්‍රමාණයක් මේ වෙනකොට ස්ටේක් කරලා තියෙන බව වාර්තා වෙනවා Ethereum network එකෙන්. ඒ වගේම ඉදිරියේ Bitcoin වල 421ක ගේන් එකක් Bitcoin වලින් අපේක්ෂා කළ හැකි බව Dave the Wave කියන technical analyst සඳහන් කරනවා. ඒ වගේම Ripple පැත්තට આવුත් Brad Garlinghouse Ripple CEO සිංගප්පූරුවේ ක්‍රිප්ටෝ අප්‍රෝච් එක ගැන ප්‍රශංසාවෙන් කතා කරනවා. මේක ඇමරිකාවට වක්‍රව කනේ පාරක් ගැසීමක්. ඒ වගේම Ripple නඩුව ගැන තොරතුරක් තියෙනවා. XRP Ripple eyes upper hand in SEC lawsuit as CEO Garlinghouse sheds light on case outcome. මේ සිද්ධ වෙමින් තියෙන සියලු සිදුවීමක් එක්ක බලද්දී Ripple එකට දැන් මේ SEC නඩුවේ chance එක වැඩි බව තමයි Brad Garlinghouse-ගේ අදහස. කිව්වත් වගේම මේ පැයේ කැන්ඩල් එක තාම Bitcoin වල අවසන් නැහැ. තව විනාඩි 5ක් තියෙනවා පැය අවසන් වෙන්න. ඒ අවසන් වෙන්න කලින් Bitcoin price එක යලි රිකවර් වෙන බව පේන තියෙනවා. 30118යි. ඔච්චකින් ඉතින් අද දවසේ මේ වීකෙන්ඩ් එක ඇතුළත කොයි වගේ ක්‍රිප්ටෝ කර්ණමක් ගසාවිද කියලා බලන්න පුළුවන්. ඉතින් මම වීඩියෝ කමාර කරන්න අද දවසේ සුපුරුදු විදියට වීඩියෝස් 3ක් ඔයාලට තියෙනවා. channel එක subscribe කරන්න, videos like කරන්න. Interested අයට day trading වලට සම්බන්ධ වෙලා පුළුවන් Patreon එකටත් සම්බන්ධ වෙන්න. එhmenan හමුවෙමු මත අලුත් වීඩියෝ එකකින් එතෙක් සුබ දවසක්.